සුබ දවසක් ආදරණීය යාළුවෝ සියලුම දෙනා. ඉතින් SLP Smart YouTube නාලිකාව සඳහා හැමදාමත් එකතු වෙලා ඉන්න ආදරණීය ඔයාලා 5000ක් අද මේ වෙනකොට අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා. අන්න ඒ වෙනුවෙන් ඔයාට ස්තුති කරන්නයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ස්තුති කරන ගමන්ම අපි පුංචි තෑග්ගක් අපිට පුළුවන් විදියට ඔයාලට ලබා දෙන්න කටයුතු සූදානම් කරා. අපිම නිර්මාණය කරන බුදු රැස් වලලු 10ක් අපේ 10 දෙනෙකුට අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ ඔයාට කොහොමද මේක ලබා ගන්න පුළුවන්? අපේ 10 දෙනා අතරට ඔයත් අහු වෙන්නේ කොහොමද? එහෙම නැත්නම් ඔයත් සෙට් වෙන්නේ කොහොමද කියලා ඉස්සරහට කතා කරනවා පොඩ්ඩක් ඉන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් මම නැවතත් ස්තුතිවන්ත වෙනවා ආදරණීය 5000ක් අපේ වීඩියෝ මේ වෙනකොට නරඹනවා. ඉතින් යාළුවනේ අන්න ඒ වෙනුවෙන් තමයි මේ පුංචි තෑග්ග අපි ඔයාලා වෙනුවෙන් සූදානම් කරේ. බලමු ඉදිරියට තවත් අපිට ලොකු පිරිසක් අතරට අපිට පුළුවන් සත්කාරයක් කරන්න පුළුවන්ද කියලා. ඉතින් යාළුවනේ මෙන්න මේ අපි නිෂ්පාදනය කරන අපේ බුදුරැස් වලලු 10 ඔයාට ලබා ගන්න පුළුවන් පුංචි දෙයයි කරන්න තියෙන්නේ. මොකද ඔයා අපේ සබ්ස්ක්‍රයිබර්ස් කෙනෙක්. ඔයා යන්න අපේ channel එකට WhatsApp number එක channel එකේ තියෙනවා. අපේ සබ්ස්ක්‍රයිබර්ස් කරපු ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න අපිට WhatsApp එකට. ඉතින් යාළුවනේ අන්න ඒ අතරින් 10 දෙනෙක් අපි තෝරාගෙන අපි මේ පුංචි තෑග්ග 10 ඔයා අතට පත් වෙන්න කටයුතු කරනවා. ඉතින් යාළුවනේ අන්න ඒක අපි දෙන්නේ මේක තරඟයකටවත් එහෙම නැත්නම් අපි මොනවත් විශේෂයකට නෙවෙයි ආදරණීය හදවත් 5000ක් අපිත් එක්ක හිටියා. ඉතින් අපිට පුළුවන් දෙන්නටද තුන් දෙනාටද හය දෙනාටද කියන එක නෙවෙයි අපි පුළුවන් විදියට 10 දෙනෙකුට මෙන්න මේ බුදුරැස් වලලු 10 දෙන්න කටයුතු කරනවා. මං කිව් පරිදි channel එකේ තියෙන WhatsApp number එකට පොඩි ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා දාන්න අපේ සබ්ස්ක්‍රයිබර්ස් කෙනෙක් කියලා. ඉතින් ඔයත් මේ වීඩියෝ එක බලන දැනටමත් අපේ channel එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියන පුංචි ඉල්ලීමකුත් මේ අවස්ථාවේ කරන ගමන් අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඉතින් මෙවැනි වටිනා වීඩියෝ දැක බලා ගන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලුම දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් අද වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. සියලුම දෙනාට සුබ දවසක්..